අයිබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින් රූපහානේ රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගයි. අදත් මුලින්ම අවධානයේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. කොරෝනා රෝගී පොකුරට අදත් 403ක් එක් වෙයි. බඩ ඉරිඟුව කෑ සේනා අමු මිරිසටත් ඉව අල්ලයි. වන අලි මහියංගණය ජන ජීවිතය අවුල් කරයි. බස්නාහිරත් හුදකලා ප්‍රදේශත් හැර අනෙක් තැන්වල සියලු පාසල් ලබන 11 වෙනිදා විවෘතයි. කොරෝනාව ලෝකෙටම බෝකල වුහාන් වලට ලෝක සෞඛ්‍යයයි. අද දිනේදී තවත් COVID-19 වෛරසය ආසාදිත පුද්ගලයන් 403 දෙනෙකු හඳුනාගත් බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසනවා. මේ අතර කොළඹ ගාලුමෝදර දිසදු කළ අහඹු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවකින් COVID-19 ආසාදිතින් 9 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. මෙරට තහවුරු කරන ලද මුළු කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 44774 දිනක බවයි සෞඛ්‍යංශ පවසන්නේ. මෙවන විට රෝහල්වල ආසාදිතයන් 7311 දිනකු ප්‍රතිකාර ලැබෙනවා. වෛද්‍ය අධීක්ෂණ යටතේ කොරෝනා සම්බන්ධයෙන් සැක සහිතව 436 දිනකු සිටින අතර සුවය ලබා පිටව ගිය මුළු සංඛ්‍යාව 37252යි. අද දවසේ නවන විට අලුතින් කොවිඩ් මරණ 3ක් වාර්තා වූ අතර ඔවුන් කොළඹ 13 මරදාන සහ ආලේ අඩිවිඹු යන ප්‍රදේශවල පදිංචි කරුවන් කොවිඩ් ආසාදනයෙන් මෙරට මියගිය පුද්ගලීන්ගේ සංඛ්‍යාව ඒ අනුව 211ක් දක්වා ඉහළ ගියා. මේ අතර කොළඹ ගාලුමෝදුරදී සිදු කළ අහඹු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවකින් කොවිඩ් 19 ආසාදිතයන් 9 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. පුද්ගලීන් 231 දෙනෙකු ඊයේ පස්වරුවේ අහඹු ලෙස පරීක්ෂාවට ලක් කෙරුණා. මෙම ආසාදිතයන් ප්‍රතිකාර සඳහා යොමු කිරීමටයි කොළඹ මහනගර සභාව සහ පොලිසිය කටයුතු කළේ. හැටන් දික්කුවේ නගර සභාවේ නාගරික මන්ත්‍රීවරයෙකුට සහ තවත් නාගරික මන්ත්‍රීවරයෙකුගේ දියණියකට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඔවුන් COVID-19 ආසාදනයට ලක් වූ ආගරපතන ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයාගේ සමීපතම යන් දෙදෙනෙකුයි. වටවල ඇඟලුම් කර්මාන්ත ශාලාවක COVID-19 ආසාදනය වූ පුද්ගලින්ගේ සංඛ්‍යාව 72 දක්වා ඉහළ කුස් තිබෙනවා. මෙම කර්මාන්ත ශාලාවේ සේවක සේවිකාවන් 600 දෙනෙකු පමණ සෑන් නිරෝධානියට යොමු කර ඇති බවයි අඹගමුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂක එස් කාමදේවන් මහතා පැවසුවේ. මෙතර බස්නාහිර පළාතෙන් පිටතට යන පිරිස සඳහා රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ 13000කට වැඩි ප්‍රමාණයක් මෙවන විට සිදු කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. පළාතෙන් පිටවන ස්ථානවලදී රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාව සිදු කර තිබෙනවා. එවැනි පරීක්ෂණ 108ක් පමණ ඊයේ දිනේදී සිදු කර තිබෙනවා. ඒ අනුව මෙතෙක් සිදු කර ඇති මුළු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සංඛ්‍යාව 13137ක් වෙනවා. ඊයේ දිනේ සිදු කර ලද පරීක්ෂණවලින් එක් පුද්ගලෙක් කොවිඩ් ආසාදිතෙකු බවට හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව මේ දක්වා හඳුනාගෙන ඇති මුළු රෝගීන් සංඛ්‍යාව 103ක් පමණ වෙනවා. එම 103 දෙනා සමග සිටි සමීප ආශ්‍රිතයින් 604 දෙනෙක් පමණ හඳුනාගෙන තිබෙනවා. ඔවුන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කර තිබෙනවා. තවදුරටත් බස්නාහිර පළාතෙන් පිටවන ස්ථාන ආශ්‍රිතව මෙම රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාව සිදු කරනු ලබනවා. එමෙන්ම බස්නාහිර පළාතේ පිහිටි මාළු ලෑලි මත්ස්‍ය වෙළඳ ස්ථාන ආශ්‍රිතව කරනු ලබන රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවද තවදුරටත් සිදු කර තිබෙනවා. ඊයේ දිනේදී 23 දෙනෙකු මෙම රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාව සඳහා යොමු කර තිබෙනවා. මේ වන විට මාළු ලෑලි ආශ්‍රිතව සිටින පුද්ගලයන් 180ක් පමණ මේ පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා. ඒවායින් 30 දෙනෙක් කොවිඩ් ආසාදිතයින් බවට හඳුනාගෙන තිබෙනවා. තවදුරටත් බස්නාහිර පළාත් තුළ පිහිටි මාළු ලෑලි මත්ස්‍ය වෙළඳාම් කරන ස්ථාන ආශ්‍රිතව ක්ෂණික රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාව සිදු කිරීමට නියමිතව තිබෙනවා. බටහිර වෛද්‍ය ක්‍රමයේ සහ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ එක්ව කොරෝනාවට විසඳුම් සැවිය යුතු බව ශ්‍රී ලංකා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සංවිධායක ලේකම් වෛද්‍ය ජී.එස්. මල්ලිමාරච්චි මහතා පවසනවා. අපි කියන්නේ කොරෝනා රෝගයට ප්‍රතිකාර කිරීම සඳහා අපි බටහිර වෛද්‍ය ක්‍රමයත් එක්ක ඒකාබද්ධ වෙච්ච වැඩපිළිවෙලකට යා යුතුයි කියන එක. මොකද මේක තනියම කාටවත් කරන්න බෑ. බටහිර වෛද්‍යවරුන්ට කරන්නත් බෑ. ආයුර්වේද වෛද්‍යවරුන්ට කරන්නත් බෑ. මේක අනිවාර්යයෙන්ම අපි දෙගොල්ලෝ එකතු වෙලා යන වැඩපිළිවෙලක් විය යුතුයි. අපේ රාජ්‍ය අමාත්‍යවරයා ඇතුළු අදාළ බලධාරීන්
හිස්සලූලුවත එක එක දේවල් කරනවා මිසක් නිසි වැඩපිළිවෙලකින් මේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමය මේ කොරෝනා රෝගීන් සඳහා යොදා ගැනීමේ නිසි වැඩපිළිවෙලක් ඔවුන් අනුගමනය කරන්නේ නැහැ. ඒ හරහා විනත් මිත්‍යා විශ්වාසයන් මිත්‍යා මතයන් රට තුල උද්දීපනය වෙලා රට තුල නිර්මාණය වෙමින් මහා ගැටලුවකාරී තත්වයක් මේ වෙනකොට නිර්මාණය වෙලා තියෙනවා. පැහැදිලිවම අපි අදාළ බලධාරීන්ට කියනවා මේ කොරෝනා රෝගය සඳහා නිශ්චිත පැහැදිලි නිරවුල් වැඩපිළිවෙලක් ආයුර්වේද වෛද්‍යවරුන් සතුව තියෙනවා. ඒ වැඩපිළිවෙල යොදා ගන්න අවශ්‍ය පහසුකම් ඒ අවශ්‍ය වටපිටාව නිර්මාණය කරලා දෙන්න කියලා. බඩේරුංගු වගාවට හානි කළ සේනා දළඹ වසංගතය මේ වන විට තවත් වගාවන් රැසකට හානි සිදු කර තිබෙනවා. බදුල්ල දිස්ත්‍රික්කයේ මේගාකිවුල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ කැටවත්ත ඌරුපිටිය ගම්මානයේ බඩේරුංගු වගා කර ඇති අක්කර 100කට පමණ සේනා දළඹවාගෙන් හානි සිදු වී ඇති බවයි අප වාර්තාකරුවන් පවසන්නේ. මේ මේවා මනාවත් ගායේ මේ පියාකුපුරල් මනාවත් කිසිම රැලක් සුවර කරගන්න බෑ මහත්තයෝ. පොණුවගේ ලොකු විතරක් මේ අය. මේ ගොවීන් 60 දිනකගේ පමණ වගාව මෙලෙස හානි වී තිබෙනවා. ඇතම් ගොවීන් තම ස්වර්ණාභරණ පවා උකුතර තබමින් මෙම වගාව සිදු කර තිබෙනවා. අක්කර 100ක් වගේ තමයි තියෙන්නේ. කොම විනාසයි. කරකියා ගන්න දෙයක් නැහැ. බෙහෙත් ගහලත් පණුව මර්ධන කරන්න බෑ අපිට. 28000ක් විතර නෑ වෙලත් මේ අපි ඉරිගු ගත්තේ. දැනට බෙහෙත් තුන් සැරයක් ගෙවුවා. බෙහෙත් වලට 10000ක් විතර වියද මං ගියා. පොහොර වලට 15000ක් වගේ වියද මං ගියා. අපිට ජීවත් වෙන්න මාර්ගයක් නෑ. අපිට සාහනාධාරකින් හරි මොනකින් හරි උපදාරයක් කරන්න ඉන්න මි. වේදන් කරලා කරලා පාම් වෙලා ඉන්නේ දැන්. රත්තරම් බඩු ඉඳන් අපිට මාරු කර කර ඉතින් මේ වැඩ ටික කරගෙන ගියේ. මේ අතර බලන්ගොඩ කූරගල ප්‍රදේශයේ අමුමිරිස් වගාවටද සේනා දළඹුවාගෙන් හානි සිදු වී තිබෙනවා. සේනා දළඹුවාගේ බලපෑමට තම වගාව ලක් වූ ප්‍රථම අවස්ථාව මේ බවයි ගොවින් ප්‍රකාශ කරන්නේ. බඩිරිඟු, මුංඇට සහ බෝංචි ආදී වගාවන්ටද සේනා දළඹුවාගෙන් හානි සිදු වී තිබෙනවා. පිට වෙච්ච පාඩුව පිටව දරාගත්ත හැකි වේ ලෙඩේ එන්නේ නැති වෙන්න දැන් හරි විසඳුමක් දෙනවනේ ඒකට. සේරම මිසු ඔහොම තමයි ණය වෙලා එහෙම කරන්නේ. කුෂිකර්ම දෙපාර්තමේන්තුවේ මහතුරුන්ට මම කිව්වා මාගේ මිරිස් කුටුවේ සේනා දළඹුවම ඉන්නවා කියලා. ඒ මහතුරු කිව්වා එහෙම තේ මිරිස් වලට සේනා දළඹුව එන්නේ නැහැ කියලා. මාගේ කුටුවේ දැන් විනාශ වෙලා තියෙන ගිය පාර මිරිස් කිලෝ 300ක් විතර කැඩුවා. මේ පාර මිරිස් කිලෝ 10ක්වත් නැහැ කඩන්න. එතනින් හරියට තව අක්කර 50ක් විතර ගොවිතැන් කරලා තියෙනවා. මිරිස් වගාව, බෝංචි වගාව. එතකොට ওই පතෝල, කරවිල හැම දෙයකටම එනවා මේ සතා. අපිට රජයෙන් හරි පිළිසරණක් තියෙන්න ඕනේ. මහියංගණය මිනිපෙසා රිදී මාලියද්ද ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල ජනජීවිතයට වන අලින්ගෙන් දැඩි තර්ජනයක් එල්ල වී තිබෙනවා. වන අලින්ගෙන් සිදුවන බලපෑම් හමුවේ වනජීවි නිලධාරීන්ට දැනුම් දුන්නද ඔවුන්ගේ නිසි ප්‍රතිචාරයක් නොලැබුණු බවයි ගම්වාසීන් චෝදනා කරන්නේ. අලි මේ දොරකඩටම ඇවිල්ලා ඉන්නේ. අලි මේ ගෙවල් දොරකඩට ඇවිල්ලා මේ පොල් ගාස් පෙරලගෙන කනවා. හෙල්ලෙන්නේ වන්නේ අලි වෙඩි දාලවත් හෙල්ලුන්නේ නැති අලි මේක. මිනිසු කෑ ගැහුවට හෙල්ලෙයිද? අලින්ට මේ තන දීලා මිනිසුන්ට කැලෑව දෙන්න බැරිද? චුරු කරලා දෙයක් නෑ අය. කොම් විනාසයිනේ වත්. වන ජීවියෙක් දැන් දවස් කීයක් කතා කරලා එක දවසක අරුමගානේ අලි වෙඩි ලක්වත් දෙන්න ඇවිල්ලා නෑ. අවසට ඔක්කොම වතු වලට එනවා. වතු ඔක්කොම ඉවරයි. දැන් අපේ එක පොල් ගහක්වත් කෙසල් පැල එකක්වත් නෑ. මහියංගණය හා මිනිපේ ගොවි ජනපද වලට ආසන්නව ගලාපසින මහවැලි නදියෙහි දිවා කාලයේ අලි ඇතුන් 12ත් 15ත් අතර රංචුවක් රැඳී සිටිමින් ජනජීවිතයට බලපෑම් එල්ල කරන බවයි වාර්තා වන්නේ. වනජීවී නිලධාරීන්ට මේ පිළිබඳ දැනුම් දුන්නද කිසිදු නිලධාරියෙකු පැමිණියේ නැති බවයි ගම්වාසීන් චෝදනා කරන්නේ. රුවන්තනිකල මධ්‍යම පළාත් වනජීවී නියෝජ්‍ය අධ්‍යක්ෂ කාර්යාලයට වනාලි තර්ජනය පිළිබඳ දැනුම් දීමට ඇමතුමක් ලබා ගත්තද එහිදී ඇති වූයේ මෙවන් තත්වයක්. රඳණි ලොබිස් එකෙන් නේද මේ බලන්නකෝ මේ දැන් අලි ගිවල් දොරකොට ළඟ ඉඳලා දොරකොටේ දින මේ පොල් ගස් සුද්ධ කරන් කනවා. ඉතින් දැන් හතේ ඉඳලා කතා කරනවා ඔබතුමාලාට බලන්නකෝ. මොන මහත්තයා දැන් ඔබතුමා මේකට කතා කරන්නේ. ඔව්. මීටින් කරන්නේ පණවිඩ දෙන එක. අපි පණවිඩ ටික යොමු කරලා තියෙනවා. දැන් අපිට ඔයා දැන් 10 ගමනක් ගත්තා දින අපිට බැක් කරන්න තියෙන දේ අපි කරලා තියෙන්නේ. ඔය ඉතින් අගගේ හිටපු අලි 11 දෙනෙක් මේ වත්ත වල ගොරගලා මේ ටික ඔක්කොම කනවා කියන්නේ වතු සුද්ධ කරන් කනවා කියන්නේ වතු සුද්ධ කරන් කෑවත් නම් ගමන්නේ. ඔව් මේ ගෙවල් ළඟට ඇවිල්ලා ගෙවල් පෙරලන්න හදා ලනකොට ඉතින් මිනිස්සු මේ නෝ එක අපි කරන්නේ අර වනේදී දීලා මේව කරන එකනේ පෙරේදා වගේ කියන්නේ කට්ටිය පෙරේදා ඇවිල්ලා නිකන් වෙඩි ටිකක් දාලා මම මහවැලි පන්සල ළඟ හිටපු වලි ටික මහවැලි පාලමෙන් පල්ලේ හැරෙලවල ගියා
මේ හැමදාම එන අලි කරදරේ වනජීවි නිලධාරි මොනවද කරන්නේ නැද්ද? නෑනි මේ වෙනතුරු දැන් මේ සති දෙකක් තුල මං හිතන්නේ 10 වතාවක් කියන්න ඇති. හා කෝල් කරලා මේනවා මේ දැන් හඳගෙන આવી ඉන්නේ අරේ මේ කියනවා මිසක් මේ දැන් වාහනේට නැග්ගා. ඔය වගේ මේ බොරු ප්‍රචාර තමයි. මම නම් දැක්කේ නෑ තාම වනජීවි වාහනයක්වත් මේ පැත්තට එන්නේ. ඔවෙන්රි අපි ඊයේ දවසේ අමතක නැති මතක තුලින් කිව්වේ අපේ රටේ ප්‍රවීණතම රංගන ශිල්පියෙකු වුණු අමරසිරි කලන්සූරිය මහතාගේ ජීවිත කතාව ගැනයි. අද වෙනකොට ඒ විශේෂාංගයට ප්‍රේක්ෂක ජනතාවගෙන් විශාල ප්‍රතිචාරයක් ලැබිලා තියෙනවා. ඔස්ට්‍රේලියාවේ අපි ඒ කතා කරේ අමරසිරි කලන්සූරිය මහත්මයා ගැනනේ. අපි එතකොට අද කතා කරන්නේ කවුරු ගැනද? අපි ඒ ගැන ගයන් ඇල්ලේ ගොඩගෙන්න අහලා බලමු. අමතක නැති මතක තුලින් අද අපි ඔබට කියන්නට යන රංගන ශිල්පියාට චරිත ලැබෙන්නට ඔහුගේ ශරීරයේ තියෙන යම් සුවිශේෂී ලක්ෂණයක් හේතු වෙනවලු. වැඩි කතා බහක් ඕනේ නැහැ. අමතක නැති මතක තුලින් අද අපි හොයාගෙන යන්නේ ප්‍රවීණ රංගන ශිල්පී බන්දුල සූර්ය බණ්ඩාරගේ ජීවිත කතාව. වල් මහන්සි වී කන්න දේ රැස් කරයි භූමියෝ පායනා කාලෙදී රැදවල් මහන්සි වී කන්න දේ රැස් කරයි භූමියෝ 1945 වසරේ මාර්තු 8 වනදා උපත ලැබූ බන්දුල සූර්ය බණ්ඩාරයන්ගේ ගම් ප්‍රදේශය වන්නේ ගම්පහයි අධ්‍යාපනයේ වෙනුවෙන් කොළඹ ආනන්ද විද්‍යාලයට ඇතුළත් වුණු ඔහු ආනන්දේ දීප්තිමත් ශිෂ්‍යයෙකු ලෙස සමාජයට එක් වුණා. ඔය ඉස්කෝලේ යන කාලේ ඉඳලම හරි පුදුම ආසාවක් තිබුණා මේ රංගපාණ්ඩ. ඇත්තටම කියනවා නම් ඒ කාලේ මේ ඔය ඩිරෙක්ටර්ස්ලාට එහෙම මේ ලියුම් ලියනවා. ඒ කාලේ ඉතින් තිබුණේ නැහැ නේ ටෙලිෆෝන් කෝල්ස් ගන්න මේ අද වගේ තිබුණේ නැහැ. ඉතින් ලියුමක් ලියනවා. එදින් මට මතකයි මම KW පෙර මහත්තයාට ලියුමක් ලිව්වා චරිතයක් කියලා. ඒතර මේ මහත්තයා මට උත්තරයක් එව්වා. මුගක් කාලවට කවුරුවක්වත් උත්තරේ වන්නේ නැහැ. නමුත් මම KW පෙර මහත්තයා මට උත්තරයක් එව්වා. ඒකේ කියලා තිබුණා හොඳට ඉගෙන ගන්න මේ ක්ෂේත්‍රය ගැනත් හොඳට ඉගෙන ගන්න ඉගෙනගෙන ඉවරලා ඒතර යම්කිසි දවසක අවස්ථාවක් හම්බ වෙයි කියලා ඉවරලා. එදින් ඊට පස්සේ කරුදී මම ඒක ඇත්තටම මේ ඒක පිළි අරගෙන මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. 1968 වසරේදී නිම්මලල්ල චිත්‍රපටයට සිය රංගන දායකත්වය ලබා දීමේ අවස්ථාව බන්දුල සූර්ය බණ්ඩාරයන්ට හිමිවන්නේ තම රංගපෑමේ සිහිනය සැබෑ කරවමින්. 1973 දී මම ලයිනල් වෙන් කලා කේන්ද්‍ර රංග ශිල්ප ශාලිකාවට බැඳුරා. ඒක ඒ කෙරුවේ ධම්මජාවගඩ මහත්මයා. ඒකෙන් මට ගොඩාක් ලොකු පන්නරයක් හම්බුණා. ධම්මජාවගඩ මහත්තයා මම අදත් බොහොම ආදරෙන් සීකරනවා. මොකද මේ මහත්යාගෙන් තමයි මම ආයන්න ආයන්න ඉගෙන ගත්තේ ඇත්තටම. අනුතුරුව ධර්මසේන පතිරාජයන්ගේ ඇසුර ලබන ඔහු මායා මන්දිර, ගඟුලෙන් එගොඩට සහ පුර සක්මණ යන ටෙලි නිර්මාණවලට තම රංගන දායකත්වය ලබා දෙනවා. ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් මහතාගේ අවරගිර චිත්‍රපටයේ රංගනය සඳහා අවස්ථාව හිමි කරගත් බන්දුල සූර්ය බණ්ඩාරයන් එතුමාගේ තවත් ටෙලි නිර්මාණ කීපයකටද රංගනයෙන් දායක වුණා. ස්වාධීන රූපවාහිනියේ විකාශය වූ කූඹියෝ ටෙලි නාට්‍යද ඔහුගේ ජීවිතයේ තවත් වැදගත් සංදිස්ථානයක්. අර පහුගිය දවස්වල මේ ගිය තනමල් විලකොල්ලා ඒක හොඳ නාට්‍යයක්. ඒක ITN එකේ ගියේ ගිරිදේවි කියන නාට්‍යය මම දිගටම බැලුවා. හරිම ලස්සනයි ඒ වගේ නාට්‍ය. අලුත් නාට්‍ය වලට ITN එකෙන් මේ කරන ඒ දිරිගැන්වීම සහ අතදීම ඒක හරි වැදගත්. ඒ වගේ තවත් ඉස්සරහට හොඳ නාට්‍ය අපි බලාපොරොත්තු වෙනවා ITN එකෙන්. අද පවතින මෙගා ටෙලි නාට්‍ය පිළිබඳවද බන්දුල සූර්ය බණ්ඩාරයන්ට ඔහුගේම අදහසක් තිබුණා. දැන් අපි ගත්තොත් එහෙනම් පළවෙනි නාට්‍ය නියල් සිංහ මහත්මයා කරුවේ ඒ කාලේ තිබුණේ එපිසෝඩ් 33යි 35යි. එතකොට කතන්දරේ ඉවර වෙනවා. එතකොට තමයි ඒකේ අගේ තියෙන්නේ චූටි දෙයක්
නමුත් ඒකේ ලොකු රසයක් දුන්නා. නමුත් අද තියෙන නාට්‍යවල ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මේ කොහෙවත් නැති චරිත හිටපු ගමන් බදලා ගන්නවා. අර කොල්ලෙක් ඇදලා ගන්නවා. ඊට පස්සේ ඒ කොල්ලා ගිහිලා කෙල්ලෙක් එක්ක යාළු වෙනවා. ඊගවට එක එක තැන්වල හිටගෙන ඉන්නවා. කොල්ලා කෙල්ල හිටගෙන ඉන්නවා. කොල්ලා එනකන් ඔය එන්න ලොง ෂොට්ස් ගහලි වෙලා. ඉතින් ඒක දැන් ඇදගෙන යනවා. මේ ඒව ඔහේ යනවා. ඔහේ අයාලේ යනවා නිකන් කිසිම මේකක් නැහැ යනවා. ඉතින් මම හිතන්නේ නැහැ මේ ඒක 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 හොඳ ප්‍රවණතාවයක් කියලා. ඒකෙන් වෙන්නේ ලොකු හානියක් මේ නාට්‍යයට. අද වන විට තම ජීවන ගමනේ 75 වන විය පසු කරමින් සිටින බන්දුල සූර්යබණ්ඩාර නම් වූ මේ සොඳුරු රංගන ශිල්පියා කුටිකාවත්ත කොහිලවත්ත නගරයේ තම නිවසට වී ජීවිතය ගත කරනවා. වසර ගණනාවක් පුරා මෙරට සිනමාව වේදිකාව සහ තෙලිනාට්‍ය යන ක්ෂේත්‍රයන් තුනටම තම දායකත්වය ලබා දුන් මේ සොඳුරු රංගන ශිල්පියාට ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ ගෞරවය මෙලෙස පිරිනමමු. සුවහස ජනතාව සනහාලු මෙවන් චරිතවලට ජීවයක් වන්නට ඔබත් සූදානම්ද? අමතන්න. කටාන ප්‍රදේශයේ ජනතාවට කාර්යක්ෂම සේවාවක් ලබා දීමේ අරමුණින් කටාන ප්‍රාදේශීය සභා උප කාර්යාලයේ සහ පුස්තකාල ගොඩනැගිල්ල ජනතා අයිතියට පවරා දුන්නා. සෞභාගයේ ඉදිරි දැක්මට අනුව ග්‍රාමීය ජනතාවට රාජ්‍ය සේවයේ උපරිම කාර්යක්ෂමතාවයෙන් ලබා දීම වෙනුවෙනුයි උප කාර්යාලය ගොඩනැගිල්ල විවෘත කෙරුණේ. රාජ්‍ය මාතේ නිමල් ලංසා මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණු උප කාර්යාලය ගොඩනැගිල්ල පහසුකම් රසකින් සමන්විතයි. කටාන ප්‍රදේශයේ ඉදිකළ නව පුස්තකාල ගොඩනැගිල්ලද මීට සමගාමීව විවෘත කෙරුණා. කටාන ප්‍රාදේශීය සභා සභාපති නන්ද විජේරත්න මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. රත්තරන් හදවතක් ඇති මනුස්සකම අමතක නොකරන මිනිසුන් තවමත් අප සමාජයේ ඉන්නවා. බසතේක දමාගේ රුපියල් ලක්ෂ 2.5ක් වටිනා රත්තරන් බඩු නැවත අයිතිකාරයටම බහර දුන් කොන්දොස්තර මහත්තයෙකු පිළිබඳවයි මේ ප්‍රවෘත්තිය වාර්තාවන්නේ. හෙම්මාතගම හරන්කාව ප්‍රදේශයේ පදිංචි දනුෂ්කා සංජීවනීට අයත් ලක්ෂ 2.5ක් වටිනා රන් බඩු තොගයක් උකස් කර බේරාගෙන ආපසු රැගෙන එමින් තිබියදී ලංගම බස් රථයක් තුලදී ඒ නැති වී තිබෙනවා. මේ සම්බන්ධයෙන් බස් රථයේ කොන්දොස්තර මහතාවන අනුර ප්‍රියන්ත කුමාර මහතාට දුරකථනයෙන් ඇය දැනුම් දී ඇති අතර එම රන් බහඬ බස් රථයේ වැටි ඇද්දයි ඔහු ඒ මොහොතේ සොයා බැලුවා. එහෙත් එම රන් බහඬ සොයා ගැනීමට හැකි වුණේ නැහැ. පසුව බස් රථය ගාල් කරන අවස්ථාවේදී නැවත සොයා බලන විට එම රන් බහඬ කොන්දොස්තර මහතාට හමු වී තිබෙනවා. වහාම ක්‍රියාත්මක වූ කොන්දොස්තර අනුර මහතා දනුෂ්කා සංජීවනීට මේ සම්බන්ධයෙන් දැනුම් දී ඇති අතර හෙම්මාතගම බස් නැවතුම් පුලේදී එම රන් බහඬ බාර දීමට කටයුතු කළා. ළඟකෙනි කෝල් එකක් දුන්නා අයියා බසයේ රත්තරන් බඩුවක් තියෙනවද කියලා බලන්න කියලා. මම ඒ අවස්ථාවේ බලනකොට බසයේ රත්තරන් බඩුව තිබ්බේ නැහැ. හවස හැමදාම බස් එක අතුපතු වල අස්පස් කරලා යනකොට සීට් එක අස්සේ මම කොට්ටක් අරගෙන උරු ගාලා බැලුවා. බලනකොට සීට් එක අස්සේ අර අයින්නට වැල්ලා තිබ්බා. වැල්ලා තිබ්බට පස්සේ මම ඒ අවස්ථාවේදී ළඟට කෝල් එකක් දුන්නා. මේ වගේ ළඟේ රත්තරන් බඩුව තියෙනවා. උදේට එන්න මම දෙන්නම් කියලා. මම ඒ රත්තරන් බඩුව යාට දුන්නේ මට අනුන්ගේ දැක් අවශ්‍ය නැති නිසා අන්තිය කෙනෙක් විපාක සිද්ධ වෙන නිසා. බස්නාහිර පළාතේ සහ හුදකලා කර ඇති ප්‍රදේශවල හැර සෙසු ප්‍රදේශවල සියලු පාසල් ලබන 11වනදා සිට ආරම්භ කිරීමට සැලසුම් කර ඇති බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. මහනුවර ගලගෙදරදී මාධ්‍ය හමුවේ අදහස් දක්වමිනි ඒ මහතා මේ බව කියා සිටියේ. හතරවෙනිදා ඉඳන් 11වෙනිදා දක්වා හැම පාසලේම අපේ ගුරු දෙගුරු සාකච්ඡා දෙකක් පවත්වාගෙන යනවා. ඒ පාසල සම්බන්ධයෙන් ගත යුතු පියවර අපේ වැඩපිළිවෙල අපි ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. ජනවාරි 11වෙනිදා අපි පාසල් විවෘත කරන්නේ හුදකලා කළා තිබෙන ප්‍රදේශ නුවණ තැන්වල. බස්නාහිර පළාතේ හා හුදකලා කළා තිබෙන පොලිස් වසම් තුළ පිහිටලා තිබෙන පාසල් දැනට විවෘත කිරීමේ අදහසක් නැහැ. ඒක ප්‍රායෝගික නැහැ. හුදකලා කළා නැති ප්‍රදේශවල පාසල් දිගින් දිගටම වසා දැමීමටත් කිසිම හේතුවක් නැහැ. ඒක මේ දරුවන්ට කරන ලොකු අසාධාරණයක්. කොටදිනියාවේ අබලි යකඩ උණු කිරීමේ කර්මාන්ත ශාලාවක බොයිලරුවක් පිපිරීමෙන් ඉන්දිය ජාතිකයෙකු මිය ගියා. විශේෂඥයින්ගෙන් උපදෙස් ලබා ගනිමින් පරීක්ෂණ සිදු කරන බවයි පොලිසිය ප්‍රකාශ කළේ.
කොටදෙනියාව කරබටුව ප්‍රදේශයේ පිහිටා ඇතිනම ඉන්දියා සමාගමට අයත් කර්මාන්ත ශාලාව තුල අබිලි යකඩ ද්‍රව්‍ය උණු කිරීම සිදු කරනවා. එහි තිබූ බොයිලේරුව පුපුරා යාමට ලක් වුණේ අද උදෑසනයි. එම පිපිරීමෙන් ඉන්දියා ජාතිකයන් 3 දෙනෙකු තුවාල ලැබුවා. ඔවුන් මීරිකම රෝහල වෙත ඇතුළත් කෙරෙනු අතර එෙහිදී එක් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වුණා. තුවාල ලැබූ අනෙක් දෙදෙනා වැඩිදුර ප්‍රතිකාර සඳහා වතුපිටිවල රෝහල වෙත ඇතුළත් කෙරෙනු අතර දැඩි පිළිස්සුම් තුවාල සහිත වීම හේතුවෙන් කොළඹ ජාතික රෝහල වෙත මාරු කෙරුණා. මෙම අනුතුරින් ජීවිතක්ෂයට පත් වුණේ 45 හැවිරිදි ඉන්දියාවේ බිහාර් ප්‍රාන්තයේ පදිංචි ජාවෙඩ් රසයිට් නැමැති පුද්ගලයෙක්. 42 හැවිරිදි රාම්රාජ් චන්ද්‍රන් සහ 26 හැවිරිදි ප්‍රසාද් රම්පරේෂණ දෙදෙනායි සිද්ධියෙන් බරපතල තුවාල ලැබුවේ. කර්මාන්ත ශාලාව මේ වන විට තාවකාලික වසදාමා ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් පරීක්ෂණ ආරම්භ කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කරනවා. එම පරීක්ෂණ සඳහා මෙම ක්ෂේත්‍රය සම්බන්ධයෙන් විශේෂඥ දැනුමක් ඇති පිරිසකගෙන් උපදෙස් ලබා ගැනීම සිදු කරන බවද ඒ මහතා කියා සිටියා. බරපතල වැඩ සහිතව ජීවිතාන්තය දක්වා සිර දඬුවම් නියම වී සිටි පූජ්‍ය ඌවතැන්නේ සුමන ස්වාමින් වහන්සේට ජනාධිපති සමාව ලබා දී ඇති බව වාර්තා වෙනවා. මේ අතර මහාධිකනේ පසුගිය වසරේදී උන්වහන්සේට දඬුවම් නියම කර තිබෙන්නේ නීති විරෝධී ලෙස T56 ගිනියාවි සහ උණ්ඩ ළඟ තබා ගැනීමේ චෝදනා යටතේ. 2010 ජනවාරි 20වනදා පොලිස් විශේෂ කාර්ය බලකාය මාලිකාවත් ශ්‍රී බෝධිරාජාරාමයේ කළ වැටලීමකදී T56 ගිනියාවි දෙකක් හා උණ්ඩ 210ක් සොයා ගැනුණා. ඒ සම්බන්ධයෙන් මාලිකාවත් ශ්‍රී බෝධිරාජාරාම විහාරාධිපති පූජ්‍ය ඌවතැන්නේ සුමන ස්වාමින් වහන්සේ ඇතුළු විත්තිකරුවන් 5 දෙනෙකුට එරෙහිව නීතිපතිවරයා කොළඹ මහාධිකරණය හමුවේ අධිචෝදනා ගොනු කළා. මීට ප්‍රමාණවත් සාක්ෂි නොමැති වීම හේතුවෙන් සෙසු විත්තිකරුවන් නිදොස් කොට නිදහස් කෙරුණු අතර පූජ්‍ය ඌවතැන්නේ සුමන ස්වාමින් වහන්සේට එරෙහි චෝදනා සාධාරණ සැකයකින් තුරව ඔප්පු වී ඇති බැවින් බරපතල වැඩ සහිතව ජීවිතාන්තය දක්වා සිර දඬුවම් නියම කිරීමටයි මහාධිකරණය නියෝග කළේ. කෙසේ වෙතත් ඌවතැන්නේ සුමන සාමින් වහන්සේට ජනාධිපති සමාව ලබා දීම සම්බන්ධයෙන් අවධානය යොමු තිබු අතර මෙවන විට සමාව ලබා ඇති බවයි වාර්තා වන්නේ. කුමන අභියෝග පැමිණියද තරුණ පරපුර වෙනුවෙන් විශාල සේවයක් ඉටු කළේ වත්මන් රජයේ බව රාජමාත්‍ය කනක හේරත් මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දැදිගම වරකපල පැවති තරුණ සම්මේලනයට සහභාගී වෙමින් අමාත්‍යවරයා එම අදහස් පළ කළා. තරුණ තරුණියන් විශාල පිරිසක් ඊට එක්ව සිටි අතර ඔවුන්ගේ ගැටලු සම්බන්ධයෙන්ද මෙහිදී සාකච්ඡා කෙරුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී උදයකාන්ත ගුණතිලක මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක් වුණා. තරුණ තරුණයන් ලක්ෂයකට රැකියාව දීමේ වැඩපිළිවෙලේ පළවෙනි අදියර හැටියට 35,000කට වඩා වැඩි තරුණයන් සංඛ්‍යාවකට රජයේ රැකී අවස්ථාවක් ලබා දෙනවා. මේ පාර්ලිමේන්තුව මැතිවරණ ඉවර වෙලා මාස කීපයක් තුලදී මෙතරම් විශාල රැකියා සංඛ්‍යාවක් එක මන්ත්‍රීවරයෙක්ට ලබා දෙන්න පුළුවන් වුණේ ඉතිහාසයේ ප්‍රථම වතාවට. සමහරක් වෙලාවට අපි අවුරුදු 5 ඉඳලා තියෙනවා 10 ඉන්නෝ. නමුත් රැකියාවක්වත් මන්ත්‍රීවරයාට දෙන්න බැරි තත්ත්වයක් තිබුණේ. නමුත් මේ රජයේ විශේෂයෙන්ම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්මට අනුව තරුණයාට ඉදිරියට එන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඒ සඳහා ප්‍රතිපාදන වෙන්කරන්න අපේ දේශපාලන නායකයා මහින්ද රාජපක්ෂ මැතිතුමා කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අද අපිට මොන අභියෝගය තිබුණත් අපි මේ වෙනකොට අපේ තරුණ පරපුරට සේවාවක් කරපු ඉතිහාසයේ තියෙන එකම රජයේ හැටියට ඉතිහාසගත වෙනවා. මේ සමගින් ස්වාධින් රූපහානි රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් කරනවා. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝන්.